හරි මෙහෙම ෆොටෝෂොප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේක අපි කරන්න යන්නේ මේ මූඩ් ටෝන් එක ඩාර්ක් මූඩ් ටෝන් එක ඇප්ලයි කරන හැටි කරන්න යන්නේ. හරි මුලින්ම ෆයිල් ගියා කැමරා රෝ ෆිල්ටර්ස් එකට. හරි. එළ මෙන්න මෙතන තියෙනවා 33. මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා ලෝඩ් සෙටින්. ඊට පස්සේ මම මේ කලින් හදාගත්ත ප්‍රීසෙට් එක. මේක දැන් මම ඇප්ලයි කරන්න යනවා. හරි මේක සිලෙක්ට් කරලා ඕපන් කරන්න. ඊට පස්සේ මේක වෙනස් වෙනවා. මේක ඕකේ කරන්න.